මම හිතනවා බානුක රාජපක්ෂ ආබාධයක් නිසා එළියට ගියපු නිසා නැවතත් බානුක රාජපක්ෂට අවස්ථාවක් හිමි වෙයි කියන එක මගේ පෞද්ගලික හැඟීමක් තියෙනවා. පුලින තරංග ඔහුගේ පළවෙනි ජාත්‍යන්තර තරගය ක්‍රීඩා කරයි කියලා අපි නිතරම බලාපොරොත්තු වෙන දෙයක් තමයි නම්බර 1 2 3 4 කියන ක්‍රීඩකයන් ලකුණු 100ක් ලබා ගන්න පේෂන්ස් තියෙන ක්‍රීඩකයන් බවට පත් වෙන්න ඕනේ. ඒ වගේම දසුන් ශානක නම්බර 6 නම්බර 7 අපිට ක්‍රීඩා කරන්න අවස්ථාව තියෙන වනිදු හසරංග නම්බර 8 චාමික කරුණාරත්න. ඉතින් ඒක තමයි මම හිතන 11. ඒ 11 අතරින් මම ක්‍රීඩකයන් 4 දෙනෙක් පික් කරලා තියෙනවා. Fantastic. That is an outstanding Yorker. Lassit Malinga. හෙට දිනේ අපි හැමෝම බලාපොරොත්තු වුණු ශ්‍රී ලංකාව සහ දකුණු අප්‍රිකානු කණ්ඩායම සග පැවැත්වෙන පළවෙනි එක් දින තරගය පැවැත්වෙන නියමිතයි. ඉතින් වෙනද වගේම මමත් හිතුවා ශ්‍රී ලංකා කණ්ඩායම සහ දකුණු අප්‍රිකානු කණ්ඩායම අතර පැවැත්වෙන පළමු එක් දින තරගයට මොන වගේ කණ්ඩායමක් ක්‍රීඩා කරොත් හොඳයිද? ඇයි ඒ ක්‍රීඩකයන් ක්‍රීඩා කළොත් හොඳයි කියලා කියන්නේ විශේෂයෙන් තරග බලන සහ තරගයට ක්‍රීඩා කරන ක්‍රීඩකයන් මොන වගේ සංයුතියක් නිසාද මේ ක්‍රීඩකයන් හොඳ වෙන්නේ මේ තරගාවලියට? ඒ වගේම මේ තරග සංචාරය සඳහා ක්‍රීඩකයන් කී දෙනෙක් ඇතුළත් වෙලා ඉන්නවද? ඒ ඇතුළත් වුණු ක්‍රීඩකයන් කොච්චර දක්ෂතා තියෙන ක්‍රීඩකයන්ද කියන දේ මමත් ඒ වගේම තරගය බලනකොට ඒ ක්‍රීඩකයන්ගෙන් තවත් ක්‍රීඩකයන්ට ඉගෙන ගත යුතු දේවල් තියෙනවද? එහෙමත් නැත්නම් තවත් ජ්‍යෙෂ්ඨයන්ගෙන් ඉගෙන ගත යුතු දේවල් තියෙනවද කියන එක අපි හැමෝම එක ප්‍රේක්ෂකයන් විදියට ක්‍රීඩකයන්ට ආදරය කරන සහ ක්‍රීඩකයන් උනන්දු කරන ප්‍රේක්ෂකයන් බවට පත් වෙන එක ගොඩක් වැදගත්. මොකද එළඹෙන ලෝක කුසලාන තුන සඳහා මේ සංචිතයක් සහ තරුණ ක්‍රීඩකයන් යන ගමනට අපි හැමෝම උදව් කරන්න ඕන. ඉතින් ඒක තමයි මගේ පළවෙනිම අරමුණ. ඉතින් ඒක නිසා මම හිතන විදියට පළමු තරගයෙන් ක්‍රීඩා කළ යුතු සහ සමහර විට ක්‍රීඩා කරයි කියලා හිතෙන කණ්ඩායම මම කියන්න කැමතියි. මොකද 30 දිනකින් සමන්විත සංචිතයක් තෝරලා තිබුණත් මම හිතන්නේ කොවිඩ් කාලසටහනත් එක්ක තවත් ක්‍රීඩකයන් ආදේශ කිරීමට හැකියාවක් නැති නිසා තමයි 30 දිනකින් කණ්ඩායමක් තෝරලා තියෙන්නේ. දැන් ඒ 30 දෙනාගෙන් සංචිතය මම හිතන්නේ ක්‍රීඩකයන් 23 දෙනෙකුට හෝ 22කට අඩු කරලා තියෙනවා. ඉතින් ඒ අතරින් ක්‍රීඩකයන් 15 දෙනෙක් තරගය සඳහා සහභාගී වෙයි. නමුත් තරග කරන්න කවුද මොන 11 යන්නේ ප්ලේන් 11 එක කවුරු වුණොත් හොඳයිද කියන දේ තමයි මගේ මුලින්ම ඔයගොල්ලන්ට දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම හිතන විදියට අවිෂ්ක පර්නෑන්ඩෝ ආරම්භක ප්‍රතිකරුවෙක් විදියට මේ තරගයට අනිවාර්යෙන් ක්‍රීඩා කළ යුතුයි. ඒකට හේතුව ඔහු පසුගිය කණ්ඩායම් 4ක් ක්‍රීඩා කරපු තරගාවලියේදී උනත් ඔහු ලකුණු අතරට ඉතා හොඳින් ආපු ක්‍රීඩකයෙක්. ඒ වගේම කුසල් ජනිත් පෙරේරා ඔහුට ආබාධයක් සහ ඔහුට අසනීප තත්ත්වය නිසා තවමත් ක්‍රීඩා කිරීමට සුදුසු තත්ත්වේ නැති නිසා මම හිතනවා ආරම්භක ප්‍රතිකරුවෙක් විදියට නැවතත් විනෝද් බානුක ක්‍රීඩා කළ යුතුයි කියලා. ඒකට විශේෂ හේතුව විනෝද් බානුක අඩු රකින්නෙක් විදියට තරගයට ලබා දෙන එනර්ජි එක. ඒ තරගයේ පුරාවටම ඔහු කොහොමද තරගය පාලනය කරගෙන පන්දු රකින්නන් එකට එකතු කරගෙන කණ්ඩායමේ නායකයට ලබා දෙන උනන්දුව සහ ජවය ගොඩක් වැදගත්. කඩු රකින්නෙක් විදියට මම විනෝද් බානුක පසුගිය ඔහුට හම්බුණු සෑම තරගයකදීම ඒ දේ ඔප්පු කරලා පෙන්නුවා. ඔහු කොහොමද කණ්ඩායමේ නායකයට ඔහුගේ තියෙන දැනුම සහ ඔහු තරගයේ අතරතුර පන්දු රකින්නන් යොදවා ගන්න සහාය දක්වන්නේ කියලා. ඉතින් ඒ වගේ ආරම්භ ප්‍රතිකරුවන් දෙන්න අවිෂ්ක සහ බානුක ක්‍රීඩා කරයි කියලා බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අංක 3 ප්‍රතිකරු විදියට මම හිතනවා
බානුක රාජපක්ෂ ආබාධයක් නිසා එළියට ගියපු නිසා නැවතත් බානුක රාජපක්ෂට අවස්ථාවක් හිමි වෙයි කියන එක. මොකද ඔහු ඉන්ජරි එකක් නිසා එළියට ගිය ක්‍රීඩකයෙක්. ඒ නිසා අංක 3 ස්ථානයේ බානුක රාජපක්ෂ ක්‍රීඩා කරයි. අංක 4 ස්ථානයට මගේ පෞද්ගලික කැමැත්ත තමයි ධනංජය සිල්වා ක්‍රීඩා කළ යුතුයි කියන එක. මොකද ඔහුට හැකියාව තියෙනවා දිග ඉනිම ක්‍රීඩා කරන්න. අපි නිතරම බලාපොරොත්තු වෙන දෙයක් තමයි නම්බර 1 2 3 4 කියන ක්‍රීඩකයන් ලකුණු 100ක් ලබා ගන්න පේෂන්ස් තියෙන ක්‍රීඩකයන් බවට පත් වෙනවා. ඉතින් ධනංජය සිල්වා කියන්නේ ඒ කාර්ය ටෙස්ට් තරඟවල සහ එක්දින තරඟවල ඔහු පෙන්නලා තියෙනවා. ඔහුට තියෙන පේෂන්ස් සහ ඔහු ගේම් එක රීඩ් කරලා ඒ හැන්ඩල් කරන විදිය. ඒකන නම්බර 4 ධනංජය සිල්වා ක්‍රීඩා කරයි කියලා බලාපොරොත්තු වෙනවා. නමුත් ඔහුගේ නගපන්දු යවන්නන් යොදා ගන්න ආකාරය අනුව සමහර විට මගේ අංක 5 ස්ථානයේ ඉන්න චරිත් හසලංක අංක 4 ස්ථානයේ ක්‍රීඩා කිරීමේ අවස්ථාවක් තියෙනවා. නමුත් පෞද්ගලිකව මම හිතනවා අංක 4 ස්ථානයේ ධනංජය සිල්වත්, අංක 5 ස්ථානයේ චරිත් හසලංකත්, ඒ වගේම දසුන් ශානක නම්බර 6, නම්බර 7 අපිට ක්‍රීඩා කරන්න අවස්ථාවක් තියෙනවා වනිදු හසරංග, නම්බර 8 චාමික කරුණාරත්න, නම්බර 9 අකිල ධනංජය, නම්බර 10 දුෂ්මන්ත චමීර. ඊට අමතරව අපිට අවස්ථාවක් තියෙනවා වේගපන්දු යවන්නේ හෝ දඟපන්දු යවන්නේ ක්‍රීඩා කිරීම. නමුත් අපි බලන්න ඕන දකුණු අප්‍රිකානු කණ්ඩායමත් තරුණ කණ්ඩායමක් අලුත් කණ්ඩායමක් අපේ රටේ ක්‍රීඩා කරද්දී විශේෂයෙන් කෙත්තාරාම ක්‍රීඩාංගණයේ ක්‍රීඩා කරද්දී දඟපන්දු යවන්නන්ට සෑහෙන්න උදව් වෙලා තියෙනවා මේ තරග මේ තාදින්න. ඉතින් ඒ වගේ බලනකොට මගේ පෞද්ගලික හැඟීමක් තියෙනවා පුලින තරංග ඔහුගේ පළවෙනි ජාත්‍යන්තර තරගය ක්‍රීඩා කරයි කියලා දඟපන්දු යවන්නෙක් විදියට. ඒකට විශේෂ හේතුව වෙන්නේ දුෂ්මන්ත චමීරත් එක්ක අපිට වේගපන්දු යවන්න දසුන් ශානක සහ චාමික ඉන්න නිසා. නමුත් ඔවුන් තරගාවලියට පෙර පැවැත්වුණු තරගයේදී පුහුණු තරගයේදී ලහිරු කුමාර ඔහුගේ වේගය සහ ඔහුගේ ස්කිල් එකෙන් ඔහු හොඳින් පන්දු යවලා තියෙනවා. ඉතින් ඒක නිසා අපිට වේග පන්දු යවන්නේ අවශ්‍යතාවය තියෙනවා නම් අපිට ඔප්ෂන් දෙකක් තියෙනවා ලහිරු කුමාර සහ බිනර ප්‍රනෑන්ඩු. මම හරියටම දන්නේ නැහැ බිනර ප්‍රනෑන්ඩු ක්‍රීඩා පන්දු වාර 10ක් යවන්න ශරීර සෞඛ්‍ය තත්ත්වය කොහොමද කියන එක. නමුත් ඔහු ෆිට් වෙලා ඉන්නවා නම් මම හිතනවා මම තින් පන්දු යවන්නෙක් විදියට බිනරට හොඳ අවස්ථාවක් තියෙනවා වේග පන්දු යවන්නේ ක්‍රීඩා කරොත්. නමුත් පෞද්ගලික මගේ මතය තමයි අපිට වේග පන්දු යවන්නන් 3 දෙනෙක් ඉන්න නිසා අපි පුලින තරංග ක්‍රීඩා කරොත් හොඳයි කියන එක. එතකොට වනිදු හසරංගවල තියෙන ප්‍රෙෂර් එකත් චුට්ටක් අඩු වෙයි කියලා. ඉතින් ඒක තමයි මම හිතන 11. ඉතින් ඒ 11 අතරින් මම ක්‍රීඩකයන් 4 දෙනෙක් පික් කරලා තියෙනවා. මෙන්න මේ ක්‍රීඩකයන් තරඟාවලිය තුල සහ මේ තරඟය තුල තරඟය මැනේජ් කරන්න අපි කියනවා තරඟයේ සිටුේෂන් එක අනුව ප්ලේ කරන්න ක්‍රීඩකයන් 4 දෙනෙක් මම මේ කණ්ඩායම තුල මගේ පෞද්ගලික මතය මත මම සිලෙක්ට් කරගෙන තියෙනවා. එක තමයි අපි අවිෂ්කට සහ විනෝද් බානුකට ෆ්‍රීඩම් එක දෙනවා වගේම අවිෂ්කගේ වගකීමක් තියෙනවා. දැන් උන් පරිණත ක්‍රීඩකයෙක් විදියට ලොකු ඉනින් කරා යන්න. ඒ කියන්නේ අවිෂ්ක පන්දු 120ක් පන්දු 100ක් වගේ ප්‍රමාණයක් ක්‍රීඩා කිරීමේ අදහසක් තියෙනවා. එතකොට තමයි ඔහුට ලොකු ඉනින් එකක් කරා යන්න පුළුවන්. ඊට අමතරව චරිත් සහ ධනංජය සිල්වා දන්නම හොඳටම මොකද්ද ඒගොල්ලෝගේ කණ්ඩායම බලාපොරොත්තු වෙන්නේ කියන්නේ. පාර්ට්නර්ෂිප් එකක් බිල් කරගෙන වේගයෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයන්ට අවස්ථාව හදලා දෙන එක තමන්ගේ රන් රේට් එක අරන් යන ගමන. ඒ හා සමානවම දසුන් ශානකටත් වගකීමක් තියෙනවා. ඔහු මේ මෑත කාලය තුල හොඳින් ලකුණු අතර ඉන්න ක්‍රීඩකයෙක්. ඔහුගේ වගකීම තමයි ඔහු අවසන් පන්දු වාර කිහිපය වෙනකන් කඩොල්ලේ රැඳී සිටමින් අනිත් ක්‍රීඩකයන් භාවිතා කරමින් ලකුණු ලබාගෙන ඔහුගේ අවස්ථාව එනකන් කඩොල්ලේ රැඳී ඉන්නවා. ඒ වගේම අපි වේගයෙන් ලකුණු ලබා ගන්න සහ අපි ආරම්භක පිතිකරුවන් විදියට ලබා ගන්න රේට් එක අරගෙන යන්න බානුක රාජපක්ෂට
ෆ්‍රී එක එහෙනම් ෆ්‍රී හෑන්ඩ් එක දෙන්න ඕන. මොකද එයාගේ නැචරල් ගේම් එක තියෙන්නේ ඉක්මනින් ලකුණු ලබා ගන්න. එතකොට අපිට විනෝද් බානුක සහ බානුක රාජපක්ෂත් ඒ වගේම වනිදු හසරංග සහ දසුන් ශානකත් චාමිකත් අපිට ඉන්නවා ඉක්මනින් ලකුණු ලබා ගන්න අවස්ථාවක් ආවොත් ඔවුන්ට ඔවුන්ගේ ඒ නැචරල් ගේම් එකට යන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ වගේ ක්‍රීඩකයන් කොටසක් තමන්ට කණ්ඩායම් වෙනුවෙන් කරන්න තියෙන හරියටම මොකද්ද මම කරන්නේ ක්ලියර් ප්ලෑන් එකක හිටියොත් හරි වැදගත් මේ තරගමාලාව ඉස්සරහට යනකොට ඔවුන්ගේ දක්ෂතාව වගේම කණ්ඩායමේ ලකුණු තත්ත්වයක් ඉහළ අරගෙන ජයග්‍රහණය කරන්න පුළුවන් ලකුණු සංඛ්‍යාවකට කණ්ඩායම අරගෙන යනවා. ඉතින් ඒ වගේම අපි දන්නවා කෙත්තාරම් ක්‍රීඩාංගණය ලකුණු 250ක් සහ 275 අතර ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න පුළුවන් නම් අපේ දඟපන්දියවන්නන් ඉතාමත් හොඳයි. ඒ වගේම දුෂ්මන්ත චමීරත් මේ වෙනකොට ඔහුගේ හොඳම තත්ත්වයේ ඉන්න නිසා අපිට හොඳ තරගයක් ලබා දීලා තරග ජයග්‍රහණය කරවන්න පුළුවන් ලකුණු මට්ටමක් තමයි ලකුණු 275ක් වගේ 250ක් 75ක් අතර ලකුණු ප්‍රමාණය. අනිත් විශේෂ කාරණාව තමයි අපේ පන්දියවන්නන් දැනගන්න ඕන මේ තරගයට ක්‍රීඩා කරනකොට කණ්ඩායමේ නායකයා සහ මැනේජ්මන්ට් එක කාගෙන්ද වැඩිපුර විකට් බලාපොරොත්තු වෙන්නේ. ඒ බලාපොරොත්තු වෙන එකට සපෝට් කරන්න ඒ වගේම තමන්ට බාර දීලා දෙන කාර්ය ලකුණු අඩුවෙන් බවුන්ඩරිස් අඩුවෙන් කොහොමද මේ ඕවර්ස් 10 දාන්නේ. ඒ දානකොට විකට් ටේකින් බෝලර්ස්ලට වඩා තමන් ස්මාර්ට් වුණොත් තමන්ට විකට් ගැනීමේ හැකියාවක් තියෙනවා පිටිකරුවගේ දුර්වලතාවය උඩට අරගෙන. ඉතින් ඒක නිසා මම හිතනවා දැන් ඉන්න මේ කණ්ඩායම පසුගිය තරගමාලාව ක්‍රීඩා කළා ඉන්දියාවත් එක්ක තරග ජයග්‍රහණය කළා. ඒ වගේම කණ්ඩායම් 4කට බෙදලා ගහපු තරගමාලාවේ හොඳින් දක්ෂතා දක්වලා මේ හැමදේමත් එක්ක මානසික මට්ටම ඉතා ඉහළින් ඉන්න කණ්ඩායමක්. ඉතින් ඔවුන්ට යන්න තියෙන ගමන අවුරුදු 3ක් තුල ලෝක කුසලාන 3ක්. ඉතින් මම හිතනවා ක්‍රීඩකයන් විදියට හොඳ කොන්ෆිඩන්ස් එකක් තියෙනවා මේ වෙනකොට මේ තරගවලට කොහොමද සහභාගී වෙන්න කියන එක. තවත් කාරණාවක් තමයි අපි දන්නවා දකුණු අප්‍රිකානු කණ්ඩායමේ ඔවුන්ගේ කොයින්ටන් ඩිකොක් සහභාගී වෙන්නේ නැහැ. නමුත් ඒ වෙනුවට සහභාගී වෙන ක්‍රීඩකයන්ට ප්‍රෙෂර් එක දාන්න අපේ පන්දියවන්නන් හොඳ ලයින් ඇන්ඩ් ලෙන්ත් වල පන්දියවල පිටිකරුවට ලෙහෙසියෙන් ලබා දෙන ලකුණු ලබා දෙන්නේ නැතුව ඔවුන්ට රිස්ක් එකක් අරගෙන 6ව හෝ 4ව ගහන්න කියන තැනට අපේ පන්දියවන්නන් මනස ශක්තිමත් කරගත්තොත් හරි පහසුවෙන් මේ තරගමාලාව ජයග්‍රහණය කරන්න පුළුවන් කියන හැඟීම මට තියෙනවා අපේ ක්‍රීඩකයන්ගේ දක්ෂතාව බලනකොට. තවත් කාරණාවක් තමයි අපි කොහොමද මේ විකට් ටේකින් ඔප්ෂන් යූස් කරන්නේ? ඇයි අපි මේ දේ කරන්නේ කියන එක තරගයට පෙර තමන් ක්‍රීඩකයන් විදියට අවධාරණය කර යුතුයි. ඒ වගේම දුෂ්මන්ත ශමීර් අපි කල්ලොත් මම කතා කරා අකිල සහ දුෂ්මන්තට ලොකු කාර්යයක් තියෙනවා. මොකද හේතුව දකුණු අප්‍රිකානු කණ්ඩායමේ බමතින් පන්දුවට පහර දෙන්න ඉන්න ක්‍රීඩකයන් පහසුවෙන් ඔස්පින් පන්දියවන්නන්ට ක්‍රීඩා කරන්නේ නැහැ. ඒක නිසා අකිලට ලොකු වගකීමක් තියෙනවා. පළවෙනි පන්දු වාර 10 තුල පන්දු යවනකොට ඒ විකට් ටේකින් ඔප්ෂන් එක අකිල යූස් කරන්න. මොකද අපි මීට වසර කිහිපයකට පෙර ක්‍රීඩා කරා ඔවුන් එක්ක සචිත්‍ර සේනානායක මම හිතන්නේ ඔවුන්ගේ කල්ලු කිහිපයක් ලබා ගත්තා පළවෙනි පන්දු වාර 10 තුල පන්දු යවන්න. ඉතින් අකිලට මම හිතනවා මේ පසුගිය තරඟත් පොඩ්ඩක් බලලා මොන ලයින් එකේ මොන ලෙන්ත් එකේ බෝල් කරොත්ද හොඳ කියන දේ ඔළුවට දාගෙන එනවා නම් ගොඩක් වටිනවා. ඒ වගේම දුෂ්මන්ත මම හිතන්නේ දැන් හොඳටම ක්‍රීඩා කරන අවස්ථාව. නමුත් තවත් කල්පනාකාරී වෙන්න ඕන. මොකද ඔපොසිෂන් එක නිතරම හොඳින් පන්දු යවන එක්කෙනාට කඩු ලබා දෙන්න නෙමෙයි ක්‍රීඩා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා දුෂ්මන්තගේ විකට් ටේකින් ඔප්ෂන්ස් කම්බිනේෂන් එක යූස් කරනකොට තවත් ස්මාර්ට් වෙලා ඔහුගේ සීම් පොසිෂන් එක, ඉන් ස්විං එක, ඔහු හිතලා කරන අවුට් ස්විං එක ඒ හැමදේම කන්ට්‍රෝල් පිට කරොත් මම හිතනවා ගොඩක් සාර්ථකව හොඳ තරගමාලාවක් ක්‍රීඩා කරලා ජයග්‍රාහී කණ්ඩායමක් විදියට මේ එක්දින තරගමාලාව
නිමා කරන්න අවස්ථාව ලැබෙනවා කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලොත් මේ තරගමාලාව බලනකොට බලන්න අපි ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් කොච්චර හොඳද, ඒගොල්ලෝ දක්ෂතාවකට ආවද. මොකද අපි පුරුද්දක් වෙලා තියෙනවා නිතරම ක්‍රීඩා කරන ක්‍රීඩකයට වඩා එළී ඉන්න ක්‍රීඩකයා හොඳයි කියන්නේ. නමුත් අපි බලන්න ඕන මේ ක්‍රීඩා කරන ක්‍රීඩකයකින් උපරිම තත්ත්වයෙන් ඔහුගේ දක්ෂතාවය එළියට ගන්න. ඒකට ප්‍රේක්ෂකයන් විදියට අපි හැමෝගෙම වගකීමක් තියෙනවා. ක්‍රීඩකයාගේ මානසිකත්වය කොහොමද උඩට ගන්න කියන එක. ඉතින් අපි තරගය බලමු හෙට බලලා අපි තීරණය කරමු මොනවද හොඳ දේවල්, මොනවද හොඳ නැති දේවල්, මොන වගේ දේවල් හොඳ වුණා නම් හොඳයිද කියන දේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා නැවත වාරයක්. ඉතින් මේ තරගෙන් පසුව අයිමත් අපි සම්බන්ධ වෙමු.